එකම chipset එක තමයි smartphone දෙකටම ලැබෙන්නේ. එතකොට fastම සහ powerfulම smartphone එක කෝකද? Infinix A13 4G smartphone එකද Samsung Galaxy A24 4G device එකද? කතා කරමු ප්‍රධානම ස්පෙක්ස් විදියට අපිට ඩිසයින් එකේ තියෙන දේවල් පැත්තෙන් සඳහන් කරද්දී බලා ගන්න හම්බ වෙනවා ස්මාර්ට්ෆෝන් දෙකටම ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි ඉතින් ස්මාර්ට්ෆෝන් දෙකටම සම්බන්ධ වෙන්නේ. ඉතින් ඔයාලට වැඩි කයිවාරු ගන්න ප්‍රධානම ස්පෙක්ස් තමයි ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ස්මාර්ට්ෆෝන් දෙකටම ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ Infinix A13 4G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ ටිකක් ලෙදර් බැක් සයිඩ් එකක් විදියට. එහෙම නැත්නම් මිස්ටි ග්‍රීන් කියන ඩිසයින් එකේ අපිට බලා ගන්න හම්බ වෙන්නේ ටිකක් ලෙදර් බැක් සයිඩ් එකක් විදියට තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ඒහා ෆීල් එකක් ගන්න පුළුවන්කම තියෙන විදියට. කොහොම නමුත් ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් සහ ප්ලාස්ටික් ෆ්‍රේම් එකකින් සමන්විතව එන ඩිසයින් එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. සහ ඩිවයිස් දෙකේම බර ග්‍රෑම් 182 වගේ යුක්ත බරක් තමයි Infinix A13 4G එකට. එතකොට ග්‍රෑම් 195ක් වගේ ටිකක් බර වැඩි ඩිවයිස් එකක් විතර සඳහන් කරගන්න පුළුවන් Samsung Galaxy A24 4G ඩිවයිස් එක. ඉතින් මේ ඩිවයිස් එකකට ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් සහ ෆ්ලෑෂ් ලයිට් එක සාමාන්‍ය විදිහට බලා ගන්න හම්බ වෙනවා. ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එකක් තමයි Infinix A13 4G ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් ඔයාලට බෑක් ඩිසයින් එක පැත්තෙන් බලා ගන්න හම්බ වෙන්නේ ට්‍රිපල් කැමරා සෙටප් එක සහ ෆ්ලෑෂ් ලයිට් එක ඩුවල් LED විදිහට පොඩි බම්ප් එකකින් සහිතව. ඒ වගේම තමයි ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන ෆ්‍රේම් තික්නස් වගේ වාට මිලිමීටර් 7.9ක වගේ ෆ්‍රේම් තික්නස් වගේක් 030 4G එකට මිලිමීටර් 8.3ක ෆ්‍රේම් තික්නස් වගේක් තමයි A24 4G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. 030 4G ස්මාර්ට්ෆෝන් එක වාට කවර් කරලා එහෙම නැත්නම් එජ් එකක් සහිතව ඩිස්ප්ලේ පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඒකට වාට ලස්සන ෆීලිං එකක් සහිතව නැත්නම් 3D ලුක් එකක් සහිතව බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා ඩිස්ප්ලේ එකෙන්. සහ සිම් බ්‍රේක ඔයාට ඩුවල් ස්ටෑන්ඩ් බයි සහිතව භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා ස්මාර්ට්ෆෝන් දෙකටම. SD කාඩ් එකක් ඔයාට 030 4G ස්මාර්ට්ෆෝන් එකට බෑ. ඔයාට ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් හම්බ වෙනවා A24 4G එකට. ඔයාට 1TB දක්වා SD කාඩ් එක එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන්. සිම් දෙකක් සහිතව ඔයාට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන විදිහට ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් විදිහට සහ ස්පීකර්ස් ඩුවල් ස්ටීරියෝ ස්පීකර්ස් පහසුකම් හම්බ වෙනවා Infinix A13 4G එකට. සිංගල් ස්පීකර් එකක් තමයි A24 4G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කලර්ස් සඳහන් කරද්දී ඔයාලට කලර්ස් ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට TRCSL ඇප් එක සහිතව Genex සහ සිංග වොරන්ටියක් ඇතුළත ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න අවස්ථාවක් තියෙනවා නම් පහළ කමෙන්ට් බොක්ස් එකේ ඔයාලට ෂොප් එක දැනුවත් කරන නම්බරය ඇඩ් කරලා තියෙනවා. අවස්ථාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කතා කරන්න ඔයාලට වගකීමක් හෝ TRCSL ඇප් එක සහිතව මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට ෂොප් එක දැනුවත් කරන නම්බරය ඇඩ් කරලා තියෙනවා. අනිවාර්යයෙන්ම කතා කරන්න. එතකොට IP54 dust and splash resistant පහසුකම තමයි ඔයාලට 030 4G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. බොහෝ දුරට A24 එකට නම් හම්බ වෙන්නේ නැති විදිහට ඩිවයිස් දෙකේම ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා පන්ජෝල් කටවුට් එකක් සහිත වෙන 3D ලුක් එකක් සහිතව ගන්න පුළුවන්කම තියෙන H panel එකක් තමයි 030 4G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. කොහොම නමුත් ඔයාලට බෑක් ඩිසයින් එක පැත්තෙන් 030 5G ස්මාර්ට්ෆෝන් එකට ග්ලාස් බෑක් සයිඩ් එකක් හම්බ වෙනවා. මේකට ප්ලාස්ටික් බිල්ඩ් අප් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඒතකොට ඩිස්ප්ලේ එක පැත්තෙන් ඔයාලට Infinity U කටවුට් එකෙන් සහිත වෙන සෙල්ෆි නෝන්ජ් එකක් තමයි A24 එකට හම්බ වෙන්නේ. මේවත් එක සයිස් එක සහ ක්වොලිටි වාට අඟල් 6.78 ඉන්චස් AMOLED කලර් පැනල් එකක් තමයි වාට 3D ඩිස්ප්ලේ එකක් විදිහට බලා ගන්න හම්බ වෙන්නේ. මෙන්න මේ Infinix 030 4G ස්මාර්ට්ෆෝන් එකේ තියෙන කර්ව් ඩිස්ප්ලේ එක විදිහට සහ A24 4G ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා අඟල් 6.5 ඉන්චස් සුපර් AMOLED පැනල් එකක් තමයි. ඉතින් ඔයාලට කරට කර ඩිස්ප්ලේ ක්වොලිටි එකක් විතර සංසන්දනය කරගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් දෙකම තියෙන ඩිස්ප්ලේ ක්වොලිටි එක විදිහට ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එක ඔයාලට 120 Hz සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් හම්බ වෙනවා 030 4G ස්මාර්ට්ෆෝන් එකට. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් ඒ වගේම තමයි 90 Hz සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් තමයි A24 4G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඔව් ඔයා හිතන විදිහට හරිය මෙතන ප්‍රයිස් එක පොඩි වෙනසක් තියෙනවා. කොහොම නමුත් අපිට chipset දෙකත් එක තමයි මෙතන සංසන්දනය කිරීමක් කරන්නේ. ඊට අමතරව touch sample rate එක ඔයාලට 360 Hz වලින් සපෝට් කරන touch sample rate එකක් 030 4G ස්මාර්ට්ෆෝන් එක ලැබෙනවා. 180 Hz වලින් සපෝට් කරන screen touch sample rate එකක් තමයි A24 ස්මාර්ට්ෆෝන් A24 4G ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. මේවත් එක්ක screen brightness level එක වාට නිස් 950ක වගේ brightness level එකක් හම්බ වෙනවා 030 4G එකට. නිස් 1000ක වගේ brightness level එකක් තමයි 24G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. screen to body ratio එක 90ක screen to body ratio එකක් හම්බ වෙනවා මෙන්න මේ 030 4G එකට. වාට flat ගතියින් සහිත display එකක් තමයි බලා ගන්න හම්බ වෙන්නේ 24G ස්මාර්ට්ෆෝන් එකට. 182.4ක වගේ screen to body ratio එකකින් සමන්විතව එන pixel resolution වාට 1080 2400 කියන pixel range එකෙන් තමයි වාට 030 4G එක ලැබෙන්නේ. 1080 2340 කියන pixel range එකෙන් සමන්විතව එන
resolution එකක් තමයි 24G smartphone එක ලැබෙන්නේ 388ක වගේ එන pixel density එකක් තමයි 034G එකට. එතකොට අංගලකට pixel 396ක වගේ එන pixel density එකක් තමයි A24G smartphone එකට ලැබෙන්නේ. මේවත් එක්ක වාට Coring Gorilla Glass 5 වලින් අපිට 034G smartphone එකකින් අපිට display protection එකක් විදිහට අන්තර්ගත වෙනවා display ආවරණය විදිහට. කොහොම නමුත් වාට ස්මාර්ට්ෆෝන් දෙකේම ඩිස්ප්ලේ ක්වොලිටි පැත්තෙන් අපිට එක සාපේක්ෂව ක්වොලිටියක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට AMOLED කලර් පැනල් එකක් හම්බ වෙනවා 030 එකට. එතකොට සුපර් AMOLED පැනල් එකක් තමයි A24G ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. එතකොට කලර්ස් පැත්තෙන් අපිට එක ක්වොලිටියක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා ඩිස්ප්ලේ ටෙක්නොලොජි පැත්තෙන් සංසන්දනය කරද්දී එකම ඩිස්ප්ලේ ක්වොලිටියක් විදිහට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට ඩිස්ප්ලේ කලර්ස් පැත්තෙන් ඔයාලට 1 බිලියන් වලින් කලර් ඇකුරසි එකක් තමයි මෙන්න මේ 034G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. 16 මිලියන් වලින් තමයි ඔයාලට A24G ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. කොහොම නමුත් අපිට ලොකු ගැප් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන් කමක් හම්බ වෙන්නේ. නමුත් අපිට ස්පීඩ් එක පැත්තේ පොඩි ස්මූත් ආගයක් අපිට හම්බ වෙනවා 034G ස්මාර්ට්ෆෝන් එකට. කොහොම නමුත් ඒක ප්‍රයිස් එකත් එක්කත් පොඩි වෙනසක් වෙනවා. එතකොට අපිට ඩිස්ප්ලේ ටෙක්නොලොජි පැත්තෙන් අපිට එක සාපේක්ෂ ක්වොලිටියක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. ලොකු වෙනසක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඩිස්ප්ලේ එකේ තියෙන sharpness තව ඩාර්ක් ක්වොලිටි පැත්තෙන් සංසන්දනය කරද්දී එකම ඩිස්ප්ලේ ක්වොලිටියක් විතර අපිට බලා ගන්න පුළුවන්. ලොකු වෙනසක් ඉතින් වාට අන්තර්ගත වෙන්නේ නැහැ. ඩිස්ප්ලේ එකේ තියෙන ක්වොලිටි පැත්තෙන් ඒක ස්පීඩ් එක පැත්තෙන් තමයි කොහොමත් වෙනස් වීමක් වෙන්නේ. RAM එක ROM එක. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. RAM එක සහ ROM එක කෙලින්ම 8GB RAM එකක් හම්බ වෙනවා 034G smartphone එකට. ඔයාට 4GB RAM සහ 6GB සහ 8GB RAM එකක් අපිට version වලින් අපිට බලා ගන්න පුළුවන් A24G smartphone එකේ තියෙන RAM capacity එක විදියට. ROM capacity එක 256 වලින් හම්බ වෙනවා infinix 034G smartphone එකට. එතකොට 128GB ROM එකක් තමයි A24 4G smartphone එක ලැබෙන්නේ. ඉතින් ඔයාලට මේ device එකට SD card එකක් extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට සහ smartphone දෙකටම virtual RAM එකක් හම්බ වෙනවා. ඔයාලට 8GB දක්වා virtual RAM එකක් හම්බ වෙනවා infinix 034G smartphone එකට. එතකොට 4GB වගේ extend කරගන්න පුළුවන් A24 4G smartphone එකේ තියෙන RAM එකත් එක්ක. ඉතින් ඔයා ගන්න RAM management එකත් එක්ක පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්කම තියෙන විදිහට සහ OS එක පැත්තෙන් සඳහන් කරද්දී smartphone එකට Android 13. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා වීඩියෝ බලද්දී software features change එකෙන් සහිතව chipset එක වාට MediaTek Helio G99 වලින් support කරන 6 nanometers වලින් එන processor එක තමයි smartphone දෙකම ලැබෙන්නේ. chipset එක විදිහට core set එකකින් වාට CPU එක ලැබෙන අතර max clock speed එක MHz 2300 වගේ speed එකකින් සමන්විතව එන සුපුරුදු පරිදි graphic version එක වාට Mali G57MC2 කියන graphic version එක තමයි smartphone දෙකම ලැබෙන්නේ. හරි. එතකොට මේවත් එක්ක speedම සහ powerful මේ smartphone එක කොහොමද? ඔයාට කොහොමද price එකත් එක්ක ලොකු වෙනසක් කොහොමද තියෙනවා? ඔයාට Infinix 030 4G smartphone එකේ තියෙන chipset එකත් එක්ක ඔයාට powerful ගතියක් හම්බ වෙනවා. කොහොමත් එක chipset දෙකම එකයි. නමුත් අපිට 360 Hz assignment rate එකක් මේ device එකට ලැබෙනවා සහ 120 Hz වලින් support කරන එන screen panel එකකින් සමන්විතව ඔයාට හොඳ smooth එකක් මේ smartphone එකට ලැබෙනවා. ඒක නිසා ඉතින් ඔයාට gaming පැත්තට උනත් අපිට A24G smartphone එකට වඩා ඉදිරියම තියෙනවා මෙන්න මේ Infinix 030 4G smartphone එකේ තියෙන system එක බලද්දී. මොකද ඔයාට මේ device එකට gaming පැත්තටම බලනවා ඔයාට technical cooling system එකත් මේ device එකට ඇතුළත් වෙනවා. ඉතින් ඔයා game ගහද්දී උනත් මෙන්න මේ cooling system එක කරා ඉතින් ඔයාගේ phone එක රත් වෙන ප්‍රමාණය අඩු කරගන්න පුළුවන්කම තියෙනවා. A24 එකට නම් හම්බ වෙන්නේ නැහැ. කොහොම නමුත් අපිට වැඩිම powerful ගතියක් app භාවිතා කරද්දී system භාවිතා කරද්දී multitasking භාවිතා කරද්දී ඔයාට ස්මූත් මාර්ගයක් පොඩි දශමක ස්පීඩ් එකක් අපිට මෙන්න මේ Infinix 030 4G smartphone එක ඉදිරියෙන් එනවා A24G smartphone එකට වඩා. ඔන්න ඕක තමයි ඉතින් ඔයාට KTM කතාවරොත් ඔයාට මේ device එක අතර ලොකු වෙනසක් විදිහට බලා ගන්න හම්බ වෙන්නේ. fast මේ smartphone එක Infinix 030 4G smartphone එක A24G smartphone එකට වඩා ඒක වර ලොකු gap එකක් හම්බ වෙන්නේ නැහැ. නමුත් අර 100%ම සංසන්දනය කරද්දී fast මේ smartphone එක Infinix 030 4G smartphone එක තමයි. කොහොම නමුත් ආට display technology පැත්තෙන් එක හා සාපේක්ෂ quality එක smartphone දෙකේම බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට ඒක කොහොමත් වෙනස් වෙනවා price එකත් එක්ක. ඉතින් A24 4G smartphone එක මිලියන් අඩු device එකක් Infinix 030 4G smartphone එකට වඩා. camera setup එක Infinix 030 4G smartphone එකට megapixel 108ක aperture f1.7 wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් සහ megapixel 2ක aperture f2.4 depth lens එකක් ඉතින් ඔයාලට මේ device එකට බලා ගන්න හම්බ වෙන අතර එතකොට A24G smartphone එක ලැබෙනවා megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 5ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් smartphone එක ලැබෙනවා. සාමාන්‍ය smartphone එක features කීපයක්ද ඇතුළත්ව. එතකොට video recording පහසුකම් පැත්තෙන් ඔයාලට 2K 30fps දක්වා video පහසුකමක් හම්බ වෙනවා. Infinix 030 4G smartphone එකට වාට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක් හම්බ වෙනවා A24 4G smartphone එකට.
සහ selfie කැමරාව මෙගාපික්සල් 50ක ලෙන්ස් එකක් හම්බ වෙනවා Infinix 034G එකට. මෙගාපික්සල් 13ක ලෙන්ස් එකක් තමයි අපිට A24G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. මේවත් එක selfie වීඩියෝ පැත්තෙන් වාට 2K 30fps දක්වා වීඩියෝ පහසුමක් වාට back cam එකට සහ ඉතින් වාට selfie කැමරාවටත් අපිට 2K වලින් බලා ගන්න හම්බ වෙනවා Infinix 034G ස්මාර්ට්ෆෝන් එකට 1080p 30fps දක්වා වීඩියෝ පහසුකමක් selfie කැමරාවෙන් වාට A24G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. හොඳට මතක තියාගන්න මේ ඩිවයිස් එකෙන්ම ප්‍රයිස් එක අඩුම ඩිවයිස් එක තමයි A24 4G ස්මාර්ට්ෆෝන් එක තරඟ කරගන්න පුළුවන්කම තියෙන විදිහට තමයි හાર્ඩ්වෙයාර් පැත්තෙන් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. එතකොට ඩිවයිස් දෙකේම තියෙන සෙන්සර් පැත්තෙන් වාට in display fingerprint scan එකක් තමයි Infinix 034G ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. side mounted fingerprint scan එකක් හම්බ වෙනවා A24G ස්මාර්ට්ෆෝන් එකට. එතකොට accelerometer එක gyroscope proximity compass වගේ sensors වලින් අපිට Infinix 034G ස්මාර්ට්ෆෝන් එකට accelerometer එක gyroscope compass සහ virtual proximity sensors වලින් A24 4G ස්මාර්ට්ෆෝන් එකට මේවත් එක්ක battery capacity ගානට ස්මාර්ට්ෆෝන් දෙකටම එකම battery capacity එක තමයි සම්බන්ධ වෙන්නේ මිලියම්පියර් 5000 ක battery capacity එකක් හම්බ වෙනවා මේවත් එක්ක charging speed පැත්තෙන් වාට 45 watt fast charging තමයි Infinix 034G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් වාට හොඳ charging speed එකකින් සමන්විතව එන එතකොට A24G ස්මාර්ට්ෆෝන් එකට 25 watt fast charging තමයි A24G ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න පහළ comment box එකේ වාට software දැනුවත් වෙන නම්බරේ add කරලා තියෙන අවස්ථාවක් ඇති නම් අනිවාර්යයෙන්ම කතා කරන්න. ඒ වගේම තමයි වාට TRCSL Genex සහ Singapore වරන්ට් එකක් ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගැනීම අවස්ථාවේදී වාට ගන්න පුළුවන්කම තියෙන විදිහට. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. මේ වගේ තවත්ම supreme phone review එකකින් අදින් අපට මුසන්න ඇදේ පිටයි පරිස්සමෙන්ම ඉන්න.